පොරොන්දු වුණු ඉන්ධන සහනාධාරය. Yes, Honorable Ratna Gamage. ගරු විපක්ෂ නායකතුමාගේ පැත්තෙන් ඉදිරිපත් වුණා. මම ඒක දිගින් දිගට එතුමා කතාවට බාධා කරන්න ගියේ නෑ. ඉන්ධන සහනාධාරය ලබා දෙන්න කියලා. දෙන්නේ නෑ කියන අදහස මත තමයි ගරු විපක්ෂ නායකතුමා ඉදිරිපත් කරේ. නමුත් ගරු විපක්ෂ නායකතුමනි, අපේ ගරු ජනාධිපතිතුමා බලයට පත් වූ මොහොතේ සිට අඛණ්ඩව මේ ලබා දුණු ඉන්ධන සහනාධාරය. මගේ කතා මම අපේ ගරු නියෝජ්‍ය අභියෝග කරනවා. ඔබතුමා තොටුපොළක් පාසා ගිහිල්ලා ඔය ඉන්ධන සහනාධාර ඉල්ලපු ධීවර ප්‍රජාවගෙන් ඇහුවොත් ඔබතුමන්ලටම හොඳම හොඳ උත්තරයක් ලැබෙයි. Now this is going to be a Yeah. Yes, Honorable Wadaarachchi. අපේ රත්න ගමගේ රාජ්‍ය ඇමතිතුමා ප්‍රකාශ කරා ධීවර සහනාධාර දෙනවා. දැන් රුපියල් 25ක් දෙනවා ඒ කිව්වා. රුපියල් 25 දුන්නට ඒක පළවෙනි වාරිකේ විතරයි තාම හම්බෙලා තියෙන්නේ. මාස 4කින් නෑ. මේ රනිල් මහත්තයා දීපු මේ සහනාධාරනේ ඒකනේ අපි කියන්නේ. ගමට යන්න බෑ, ධීවරේ වැල්ලට යන්න බෑ, අම්මා මතක් කරනවා. හොඳට මතක තියාගන්න. Yes. Honorable Ratna Gamage. කතානායකතුමනි, අපි මෙන්න මෙහෙමයි. ධීවරයින්ට දීලා තියෙනවා ඩීසල් ලීටරයකට රුපියල් 25 ගානේ දීලා තියෙන බහුදින ධීවරයා අත්තා. 25 ගානේ. ඒකේ තියෙන සීමාව ලක්ෂ 3යි. එක මුහුදු ගමනකට දීලා තියෙන උපරිම ලක්ෂ 3යි. කුඩා යාත්‍රාවකට 9375 ගානේ දීලා තියෙනවා. වේදාරච්චි මන්ත්‍රීතුමා ඔබතුමාටත් දීලා තියෙනවා. ඔබතුමාට දීලා තියෙන බලන්න මේකේ තියෙනවා ඔබතුමාගේ බැංක් ඇකවුන්ට් එක 22 85 02 40475 දීලා තියෙනවා. නැතේ තැන් තැන් වල නෑ කිව්වා. ඔබතුමාගේ බෝට්ටුවලට දීලා තියෙන ඊළඟට 62500යි 42500යි නෑ කිව්වා. ඔබතුමාත් අරගෙන මේක සහනාධාරණය කියනවා. මේ හිටපු නියෝජ්‍ය ඇමතිතුමා මේ රාජ්‍ය ඇමතිතුමා මෙතුමත් සහනාධාරය අරගත්තා.